අනේ දෙයියනේ කියන දේ අර පරිස්සමෙන් ඉන්න ඕනේ. එන්න එපා. අපේ ආරක්ෂාවට අපි දෙන්න. අපි ආවේ ඔයාලගේ ආරක්ෂාවට. වක්කාරයි නුඹ නම් තාමත් මහ වැස්සක් වාගේ මුදු කැට වැස්සක් වාගේ නේ නම් සුඳුරි මේ දිගේ. ඔයගොල්ලන් ඉන්නේ මේ සේෆ් සෝන් එකේ නෙමෙයි. හරි ඔයාලා අපිට කොනේ කොට මං ඉන්නකෝ. අම්මට මට වාවාගෙන වේගේ. කියන්න. අපි ඔයගොල්ලන්ගේ නම මොකද්ද? අපි ඔයාලගේ ආරක්ෂාව වෙනුවෙන් පෙනී ඉන්නවා. මොකද්ද ඔයගොල්ලන්ගේ ප්‍රශ්නේ කියන්න. ඇයි මොකද මේ දුවන්නේ? දුවන්න එපා. ඇයි බය වෙන්න අපේ එපා. ආරක්ෂාවට අපි දෙන්න. අපි ආවේ ඔයාලගේ ආරක්ෂාව වෙනුවෙන්. ඔයගොල්ලන් ඉන්නේ මේ සේෆ් සෝන් එකේ නෙමෙයි. අනේ දෙයියනේ කියන දේ අර පරිස්සමෙන් ඉන්න ඕනේ. ඇයි? ඔයාලා අවදානමක් නෑ කියලා හිතන්න නම එපා. මොකද්ද ඔයගොල්ලන්ගේ? ඔයාලා ඉන්නේ ලොකු අවදානමක. ඇයි හිනා වෙන්නේ? හිනා වෙන්න එපා. අපි ඇත්තට ආවේ සීරියස්ලි. මේ ගෝල් ෆේස් කියන්නේ ඉතාමත් හොඳ පැත්තක් නෙමෙයි. හරි ඔයාලා අපිට කොනේ කොට මං ඉන්නකෝ. දුක හිතුණා රත් මීට වැඩිය හොඳයි. හිත රිදුනා රත්තරනේ. මොනවා හරි ප්‍රශ්නයක් තිබුණොත් අදලා කියන්න. අපිට කියන්න. අපි ගිහිල්ලා එන්නම්. බෑ. ඔයා හරි දෙන්න. අපි යන්.